අම්මගේ සෙවණේ ඉරෝෂන් අයියා. අය මල්ලේ. තවත් ගොඩ බැස්සේ. දැන් දවස් 4ක් විතර වෙනවා මල්ලි. ඒක නෙමෙයි. මේ පාර අවුරුද්දට මොකද කරන්නේ? ඒක තමයි. මේ නැද්ද මුකුත් එහෙන් ගෙනාපුවා. බඩු නම් ඕන තරම් තියෙනවා මල්ලි මේ. හැබැයි අපි දෙන්න විතරයි සෙට් වෙනවා නම් හරි. කාටවත් කියන්න බෑ. අඩෝ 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 එළම එළම. එහෙනම් අපි දෙන්න විතරයි අවුරුද්දට ෂුවර් සෙට් වෙන්න ඕනේ. එළ එළ. අව් ඔව් අය ඉතින් උඹට බොරු කියනවද බං මං? හැබැයි එනවා කියලා පොල්ල දාන්න බෑ. උඹ ඔක්කොම රෙඩි කරහන්කෝ. අවුරුද්ද දවසේ සුපිරි පන්නයක් ගමු. අඩියක් ගහලා. ප්‍රොමිස් ඈ? ප්‍රොමිස් ප්‍රොමිස්. ගෙම්බා මේ පාර අවුරුද්දට හීන් ඉකෝ විලේජ් එකේ සෙට් වෙන්න ඕන අනිවාර්යෙන්. නැත්තම් අනිවාර්යෙන් ඈ. මේ මොකද කරන්නේ? අඩියක් ගහනවා එදාට. ඔව් ඔව් අය ඔක්කොම සෙට් වෙලා තියෙන්නේ. අඩෝ එළම එළම අනිවාර්යෙන් සෙට් වෙමු ඈ. වැඩ අල්ලන නැකත කීයටද බබා? තව විනාඩි 10ක් තියෙනවා. මීයා. ඔයා හරි හොඳයි බබා. ඒ මොකද? නෑ ඉතින් අවුරුද්ද දවසෙත් මාත් එක්කනේ ඉන්නේ. එහෙම තමයි. මං කොහේ යන්නද අනේ ඔයාව දාලා? අද වගේ වැදගත් දවසක ඔයා නේ ඉතින් මගේ අංක 1, ධෝනි 1, යාළුවා 2. අනේ ඔයා නම් ෂෝයි බබා. නුඹ දැක මන දොළ පින වෙන යාමේ.